මොකද මේ කෑම බිම දාලා? ඈ? කෑම බිම දාන කෙනෙක් නෙමෙයි නේ එයා. Garfield! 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 ගා පෝසෙත් නම් අංක 15 ඇතුළත් කරන්න. වැඩුණු පූසෙක් නම් අංක 16 ඇතුළත් කරන්න. වයසක පූසෙක් නම් අංක 23 ඇතුළත් කරන්න. ළඟට දිග පූසෙක් නම් අංක 32 ඇතුළත් කරන්න. හොඳයි, එහෙමනම් මට යන්න වෙලාව හරි දැන්. ඔයා හරිම හුරතල්. හැබැයි ඔයාව මට ඇපාර්ට්මන්ට් එකේ තියාගන්න බෑ. ඉතින් පස්සේ දවසක අපි හම්බ වෙමු. ඕකේ? යන්න එහෙනම්. අපොයි, අඬන්න එපා. අනේ. යන්න එපා. ඉන්න. ඔව්. ඔයාට ඉන්න ගෙදරක් නැද්ද?